පළවෙනිම දේ තමයි වෙළඳපොළ ගැන තමයි අපි බලන්න ඕනේ. මාකට් වැලිඩේෂන් and the niche strategy කියන එක. ඒ කියන්නේ niche market එකක් කියලා අපි කියනවා. ඒ කියන්නේ දැන් බිස්නස් එකක් පටන් ගන්නවා කියන්නේ we have to solve a problem actually. We have to find I think the first lecture also first lecture I think the IT lecture which we have conduct actually there was a small part that lecture has a point this session මොකක්ද අපි problem එකකට තමයි solution එකක් ඒක තමයි business එකක් කියන්නේ ඒ කියන්නේ අපි මොනවා හරි කාගේ හරි එහෙම නැත්නම් සමාජයේ පිරිසකගේ හෝ තියෙන problem එකකට ඒක විසඳුමක් හොයාගන්න එක තමයි රියල් බිස්නස් එකක් කියන්නේ. ඒ කියන්නේ කොහේ හරි යටපත් වෙච්ච ප්‍රශ්නය. සමහර කෙනේ ප්‍රශ්න එළියට පේන්නේ නැති වෙන්න පුළුවන්. right? මම එක්සැම්පල් ඉස්සරහට දෙන්නම්. but දැනටමත් විසඳුමක් තියෙන ප්‍රශ්නයකට ඊට වඩා හොඳ විසඳුමක් වෙන්න පුළුවන්. but that is called finding a new niche market, right?